රාගව ලහිරු මල්ලිගේ ප්‍රෝග්‍රෑමින් වලට බිල්ඩ් කරන RYZEN PC build එක. හැමෝම වෙල්කම් කියලා පිළිගන්න ඕනේ MSK කම්පියුටර් සායතනයට. ඉතින් කඩවත එහෙම නැත්නම් අපි ගත්තොත් එහෙම රාගමින් ආවොත් දැන් කඩවතින් ආවොත් දෙල්පේ හන්දියේ තියෙන MSK කම්පියුටර්ස් ඉතින් ඔයාලට දැන් පුරුදු තැන. ඉතින් අද කරන බිල්ඩ් එක ඉතාම සුවිශේෂී බිල්ඩ් එකක්. අපි සාමාන්‍යයෙන් හැමදාම ගොඩක් වෙලාවට PC බිල්ඩ් කරන්නේ ගේමින් ඉලක්ක කරගෙන. එහෙම නැත්නම් වීඩියෝ එඩිටින් ඉලක්ක කරගෙන. නැත්නම් ලයිව් ස්ට්‍රීම්. ඉතින් ප්‍රෝග්‍රෑමර් කෙනෙක් සාමාන්‍යයෙන් එන්ට්‍රි ලෙවල් එකක් සහ ඊට එහා ගිය ප්‍රෝග්‍රෑමින් කරන මල්ලි කෙනෙක්ට තමයි අද අපි මේ PC එක බිල්ඩ් කරන්නේ. සාමාන්‍යයෙන් RYZEN PC එකක් සාමාන්‍යයෙන් ගොඩක් අය බිල්ඩ් කරන්නේ මේ වර්ක් ස්ටේෂන් එකක් හෝ ටිකක් software පැත්තෙන් වැඩ කරන කෙනෙක් තමයි ගොඩක් වෙලා RYZEN PC එකක් බිල්ඩ් කරන්නේ. ඒකට හේතුවක් තියෙනවා. මේ RYZEN CPU already unlock කරලා ඉන්නේ. මම ඔයාලා දන්නවා Intel වල නම් සමහර වෙලාවට දැන් හැම ප්‍රොසෙසර් එකම අපිට බලා ගන්න වෙන්නේ නැහැ අන්ලොක්ඩ් ප්‍රොසෙසර් එකක් විදියට. ඒ කියන්නේ උපරිම ස්පීඩ් එකට ළඟා වෙන්න පුළුවන් විදියට අපිට Intel ප්‍රොසෙසර් හැම වෙලෙම බලාපොරොත්තු වෙන්න බෑ. එතනදී ඔයාලා දන්නවා ඇති ඔය මේ K කියන ලෙටර් එක. එහෙම නැත්නම් Intel ප්‍රොසෙසර් වල K කියන ලෙටර් එකෙන් තමයි ගොඩක් වෙලාවට අන්ලොක් ප්‍රොසෙසර්ස් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකට හරියන්න ගොඩක් වෙලාවට motherboard උත් අපිට වෙනස් කරන්න වෙනවා. ගොඩක් වෙලාවට Z motherboard තමයි නැත්නම් Z දකුණ වෙන motherboard තමයි ඒකට ගොඩක් වෙලාවට set වෙන්නේ. නම් RYZEN එකේ ප්‍රශ්නයක් නැහැ. RYZEN processor එකක් already unlocked වෙන්නේ. ඉතින් ඒ නිසා ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. උපරිම speed එකට processor යන්න පුළුවන්. ඒ හේතු කොටගෙන ගොඩක් software use කරනවා. අපි ගත්තොත් programming වගේ දැන් ලහිරු මල්ලි use කරන software තමයි Android Studio. එහෙම නැත්නම් Python වගේ ඒ වගේ මෙයා අර OS කීපයක් අපි ගත්තොත් එහෙම Ubuntu Kali ඒ වගේ ගොඩක් ඒ වයින් වැඩ ගන්න කෙනෙක්. ඉතින් ඒ වගේ කෙනෙක්ට හොඳ ස්පීඩ් එකකින් මේ ප්‍රොසෙසර් එක තියෙන්න ඕනේ. අනික තමයි යා ගේමින් කියන එක ගොඩක් ඉලක්ක කරන්නේ නැති කෙනෙක්. නමුත් මේ වගේ බිල්ඩ් එකක් ගේමින් කරන කෙනෙක්ටවත් ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ තමන්ගේ ප්‍රෝග්‍රෑමින් කරගෙන software ටික කරගෙන normal game එකක් ගහන්නත් මේ බිල්ඩ් එක ප්‍රශ්නයක් නැහැ. මොකද මම මේක ඔයාලට ඉස්සරහට කියන්නම්. ඒ හේතුව මොකක්ද කියලා. ඉතින් අපි එහෙනම් බිල්ඩ් එක විස්තර කරා ඇති. අපි ඉස්සරහට ගිහලා බලමු මේකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් මොනවද කියලා. ඉතින් අපි මේකට යූස් කරන්නේ RYZEN 5 5600G ප්‍රොසෙසර් එක. සාමාන්‍ය RYZEN වල GDDR එකෙන් කියලා කියන්නේ ඒකේ onboard graphics include වෙනවා. සාමාන්‍ය Intel HD graphics එක බලද්දී RYZEN ලගේ මේ APU වල graphics සාමාන්‍ය RYZEN වල graphic කරන ප්‍රොසෙසර් අපි CPU කියන්නේ නැහැ. APU කියලා තමයි කියන්නේ. ඒකට හේතුව graphical unit එකක්කුත් මේකේ include වෙන නිසා. Intel එක බලද්දී සාමාන්‍යයෙන් ඊට වඩා 3 ගුණයක fast memory එකක් මේකේ include වෙනවා graphical memory එකක්. ඉතින් onboard sim brush නැතුව game එකක් මේකේ play කරගන්න පුළුවන්. ඒ වගේම මේකේදී programming වලට නම් ගොඩක් හොඳ solution එකක් ගන්න පුළුවන්. අනික තමයි මේකේ තියෙන cooling fan එකත් Intel එකට වඩා ගොඩක් හොඳ compound fan එකක් තමයි මේකේදී include වෙන්නේ. ඉතින් මේ බිල්ඩ් එකට අපි RYZEN 5 5600G ප්‍රොසෙසර් එක යූස් කරනවා. ඉතින් කෝස් 6ක් සහ thread 12ක් යුක්ත මේ ප්‍රොසෙසර් එක හොඳටම හොඳයි මේ වගේ ප්‍රෝග්‍රෑමින් කරන කෙනෙක්ට. ඉතින් motherboard එක විදියට මෙතනදී අපි යූස් කරන්නේ B450 chipset එක MSI Gaming Max එකක් තමයි මෙතනදී යූස් කරන්නේ. එහෙම නැත්නම් MSI B450 Gaming Plus Max motherboard එක තමයි මෙතනදී යූස් කරන්නේ. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් DDR4 RAM slot 4ක්. මේ සාමාන්‍යයෙන් මේ ලහිරු මල්ලේ නම් මේකට යූස් කරන්නේ 16GB තනි RAM එකක්. ඉතින් ඉස්සරහට මෙයාලා මේකට graphic card එකකුත් යූස් වෙද්දී තව 16GB RAM එකක් මෙතනදී යූස් වෙයි. බොහෝ විතර 32GB හොඳටම ප්‍රමාණවත් මෙයාගේ මේ ප්‍රෝග්‍රෑමින් වැඩ ටික කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් අපි තව කතා කරොත් එහෙම මේකට ඉතින් අර NVMe M.2 වගේ storage support කරන නිසා සාමාන්‍යයෙන් දැන් ගොඩක් වෙලාවට ප්‍රෝග්‍රෑමින් කරන අය නම් desktop hard කියන්නේ SATA hard නම් use කරන්නේ නැහැ. desktop SATA hard නම් use කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට M.2 NVMe තමයි use කරන්නේ. ඉතින් මේ motherboard එකෙන් ඒකට හොඳ support එකක් ලැබෙනවා. ඉතින් මේකත් හොඳ choice එකක් කියලා කියන්න පුළුවන්. AM4 socket එකේ මේ RYZEN B450 motherboard එක මේ වගේ වැඩවලට ගොඩක් හොඳයි. ඉතින් අපිට මෙතනදී තව ගන්න පුළුවන් වාසි කීපයක්ම තියෙනවා. මේකේදී HDMI, DVI ඔයාලට අවශ්‍ය නම් on board
එහෙම පහසුකම ලබා දීලා තිනවා. එතනින් එහාට ගියාම RAM slot 4ක් දෙන එක තමයි මේකේ දෙන ප්‍රධානම වාසිය. ඉතින් ගොඩක් හොඳ motherboard එකක් විදිහට මේ වගේ දෙයකට අපිට මේක use කරන්න පුළුවන්. ඉතින් RAM එක ගැන කතා කරද්දී 16GB DDR4 3200 MHz 116GB RAM එකක් තමයි මෙතන use කරන්නේ. normal එක RAM එකක්. ඉතින් තවත් RAM එකක් set වුණාම ගොඩක් හොඳ performance එකක් මේ PC එකෙන් ගන්න පුළුවන්. gaming මේවා, editing මේවා, programming මේවා. ඉතින් storage ගැන කතා කරද්දී මෙතනදී use කරන්නේ MSI 500GB NVMe එකක් විතරයි. ඉතින් NVMe එකක් විතරයි මේ bill එකට යන්නේ. ඉතින් ඒක programming කරන එකට හොඳටම ප්‍රමාණවත්. Windows දාලා software දාලා ඉවුනාම GB 400කට වැඩියෙන් තියෙනවා. ඉතින් ඕන දෙයක් තව partition එකක් උනත් එයාට වෙන් කරගන්න පුළුවන්. ඉතින් මේකත් හොඳ choice එකක්. ඉතින් මෙතනදී මේ motherboard එකේ heat sink එකක් include වෙන්නේ නැහැ. මේක පොඩි basic level එකේ motherboard එකක් හින්දා ටිකක් X570 ඒ වගේ පැත්තට දෙන professional look එක වගේම facilities වැඩි. ඉතින් ඒ වගේ නම් හොඳ specifications facilities include වෙනවා. ඉතින් මේකෙදි heat sink එක නැති හින්දා අපි වෙනම golden field මේ NVMe වලටම set කරපු ARGB තියෙන heat sink එකක් use කරනවා. ඉතින් ARGB වලට ගොඩක් කැමති කෙනෙක් නිසා මේ heat sink එකට ගොඩක් interesting වුණා. ඉතින් ඒ නිසා මේක use කරනවා NVMe එකත් එක්ක. ඉතින් ඊළඟට මේකට supply එකක් තමයි අපි ඊළඟට බැලුවේ. සාමාන්‍යයෙන් 500 watt supply එක නම් මේකට වැඩිත් එක්ක සාමාන්‍යයෙන් මේ PC එකත් එක්ක බලද්දී. නමුත් ඉස්සරහට graphic card එක use කරොත් අනිවාර්යයෙන්ම supply එක ඕනනේ හින්දා AMD brand එකේ Kratos E1 500 watt power supply එකක් මෙතනදී use වෙනවා. ඉතින් case එක ගැන කතා කරොත් මම කලින් කිව්වා එයා සාමාන්‍යයෙන් ARGB lighting වල නැත්නම් lighting වල ගොඩක් කැමති කෙනෙක්. සාමාන්‍යයෙන් අර අපි ගත්තොත් එහෙම ටිකක් glass view එකක් තියෙන case එකක් මුලින්ම අපි බැලුවේ. මොකද එතකොට අර glass panel එකේ lighting quality එක වැඩියෙන් පේන හින්දා. නමුත් cooling එකත් අනිවාර්යෙන් බලන්න බෑ. මොකද මෙතනදී යන්නේ normal CPU cool එකත් එක්ක යනකොට ටිකක් case එක ඇතුලේ හොඳ cooling එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඒ නිසා අපි තෝරගත්ත මේ Rate Max case එක මෙතනදී ඔයාලට පේනවා front panel එකේ mesh එකක් එක්කම 200mm fan ARGB fans දෙකක් තියෙනවා. ඒ වගේම back එකෙත් 120mm normal fan එකක් තියෙනවා. ඉතින් මේ intake outtake එක අනිවාර්යෙන් වැදගත්. ඒ නිසා ඉස්සරහා mesh එකක් තියෙනවා නම් case එක ගැන පොඩ්ඩක් ඔයාලට බලාපොරොත්තු වැඩි තියාගන්න බලන්න. මොකද ඔයාලගේ cooling එක හරියටම කරලා දෙන්න නිසා සහ මේකේ ස්පේස් එක ගොඩක් හොඳයි. ලොකු ස්පේස් එකක් තියෙනවා සාමාන්‍යයෙන් මේ වගේ බිල්ඩ් එකකට ඇති වෙන්න. ඉතින් ඕවර්ऑල් බලද්දී මේ PC එක හරියටම සෙට් කරගන්න යාට පුළුවන් වුණා සාමාන්‍යයෙන් 1,50,000 මුදලකට. ඉතින් ඉස්සරහට graphic card එකකුත් upgrade කරන්න මේක තවත් හොඳයි. ඉතින් gaming වලට ඔයා මේක හදනවා නම් මේකෙත් Far Cry 6 වෙනකල් වගේ ගොඩක් games play කරගන්න පුළුවන්. ඉතින් graphic card එකක් එක්ක යද්දි ඉස්සරහට තවත් games ගොඩක් play කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක කොහොමද හැදෙන්නේ කියලා.
right අපිත් එක්ක දැන් ඉන්නවා ලහිරු මල්ලි. එතකොට මම කලින් කිව්වා ඒතර මේ බිල්ඩ් එක යා ක්‍රියේට් කරේ සාමාන්‍යයෙන් ගේමින් ටාගට් කරගෙන නෙමෙයි ප්‍රෝග්‍රෑමින් ටාගට් කරගෙන. එතකොට සාමාන්‍යයෙන් මේ ප්‍රෝග්‍රෑමින් පැත්ත ගැන මගේ channel එකෙත් වීඩියෝ ඇත්තේ එකක් දෙකක් විතරයි. මොකද ඒක හැමෝටම කරන්න පුළුවන් දෙයක්ුත් නෙමෙයි හැමෝම කරන දෙයක්ුත් නෙමෙයි. ඒ නිසා මම පොඩ්ඩක් ලහිරු මල්ලිට කියන්නම් ඔයාගේ මේ දැන් මේ බිල්ඩ් එකෙන් ඔයා කරන්න බලාපොරොත්තු වෙන දේවල් මොනවද? ඔයා දැනට කරමින් ඉන්න දේවල් මොනවද? කියන පොඩ්ඩක් දැන් ඔයා යූස් කරන software මොනවද කියලා පොඩ්ඩි පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් නම් ඒවම කරන තව කෙනෙක්ට මේ වගේ බිල්ඩ් එකක් හදාගන්න එක හොඳ අයිඩියා එකක්. පුළුවන් නම් ඒක පොඩ්ඩක් මම විස්තර කරන්න. ගොඩක් කරනවා යූස් කරන්නේ VMware ගොඩක් කරලා යූස් කරනවා virtual machines දෙක තුනක් run කරන්න parallel. මට ඒකට මම හිතුවා මේකට අන්ත SSD එකක් ඒ වගේම ස්පෙෂලි RAM එක ගොඩක් යූස් වෙනවා. ඉතින් මේ වගේ purpose එකකට ඊළඟට මට මේකට ඉස්සරහට අප්ග්‍රේඩ් කරන්න පාස් වෙන්න තමයි ගොඩක් දුරට මේ බිල්ඩ් එක මම සිලෙක්ට් කරගත්තේ. MSK computers වලින්. මේ ඉස්සරහට තව මෙයා graphic card එකක් මේකට යූස් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම මේ ඔයාකව තව Python Android Studio වගේ software යූස් කරනවා කියලා. ඒතකොට සාමාන්‍යයෙන් ඊළඟට දැන් මේකට ඔයාට අප්ඩේට් තව හිතන් ඉන්නේ මොනවද? RAM එකක්ද, graphic card එකක්ද? සාමාන්‍යයෙන් RYZEN එකක් ගහන්නම ඇයි හිතුනේ ඔය අයිඩියා කොහෙන්ද ගත්තේ කියන එක පොඩ්ඩක් විනාඩියක් විතර කටට පොඩ්ඩක් කියන්න. එතකොට එයාට හොඳ අයිඩියාවක් ගන්න පුළුවන්. එතන ඉස්සරහා මට RYZEN ගැන ලොකු අයිඩියා එකක් තිබුණේ නැහැ. මේ දන්න කරන කට්ටිය RYZEN එක යූස් කරන කට්ටිය හිටියේ නැහැ. ගොඩක් මම try කළේ මේ MSI site එකට ඇවිල්ලා මේ MSK site එකට ඇවිල්ලා Intel පැත්තෙන් යන keys එක build කරන්න. එතනදී අර VGA එකයි වගේ issues හින්දා budget cost හින්දා ඔය onboard VGA කුත් තියෙන processor එක නේද? ඒ හින්දා විශේෂයෙන්ම RYZEN තෝරගත්තා. එයාගේ processor එකේ ගොඩාක් හොඳ performance තිබ්බා. මම i5 10 gen එකක් බැලුවේ. ඒකත් එක්ක සාපේක්ෂව මට හොඳ performance මේකේ දැක්කා. මම ඒක compare කරලා බලද්දි ඒක හින්දා මගේ future updates වලටත් ඒක help එකක් වෙයි කියලා හිතලා තමයි RYZEN පැත්තට ආවේ. especially අයියාගේ videos බලලා තමයි ගොඩක් මේ build එක decide කළේ මේ parts යන්න ඕනේ මේවා තමයි යන්න ඕනේ කියලා. Thank you. ඉතින් එහෙනම් ඔයාගේ ඉදිරි වැඩ කටයුතු ඔයාගේ career එකට මම සුබ පතනවා. තවදුරටත් program පැත්තෙන් මේ side එකෙන් විශිෂ්ටයක් වෙන්න ඔයාට මම සුබ පතනවා හදවතින්ම. එහෙනම් boys තවත් මේ වගේම interesting video එකකින් අපි හමු. Good luck. Thank you.